අයිබෝවන් කළු පහන බතික් අපේ බතික් ගැලර YouTube චැනල් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Reactor ඩයි මගින් ලස්සන බතික් ලුංගියක් පහසුවෙන්ම නිර්මාණය කරගන්නේ කියලා. මේ වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳයි නම් අපිව like කරලා subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. අපිට ප්‍රථමයෙන්ම මේ සඳහා පැරපින්නිටි උමනා වෙනවා. පැරපින්නිටි මේ වගේ භාජනයකට දාලා අපි ඒක අවශ්‍ය පදමකට උණු කරගත යුතුයි. ඊට පස්සේ මේ ආකාරයට මේ රෙද්දේ අපේ අවශ්‍ය රටාව අපි මේ වගේ නිර්මාණය කරගත යුතුයි. ඒ නිර්මාණය කරගත්තට පස්සේ ඒකින් ඉතිරි වෙන මේ නිර්මාණයේ තියෙන ඉටි අහල හැර අනිත් පසුබිම අපි ඉටි කරන්නේ නැහැ. මොකද මේ සඳහා අපි පසුබිම සම්පූර්ණ තදම වර්ණයක් පාවිච්චි කරන නිසා මේ අවශ්‍ය ඩිසයින් එක පමණයි අපි ඉටි කරගන්නේ. ඉටි කරගත්තට පස්සේ අපි අනිත් හරිය සම්පූර්ණම ඩයි එකේ දානවා. මික්සර් එක හදාගන්නේ කොහොමද කියලා. මේ අපි මේ සඳහා පාවිච්චි කරන්නේ Reactor Blue CD කියන ඩයි වර්ගය. ඒ ඩයි එක මේකේ වර්ණයකට දාලා ඊළඟට මේ සඳහා අපි මොටර පාවිච්චි කරන්නේ. මොටර දාලා ඉතින් අපි මේක දී කරගන්නවා. මේක කැට ඉවත් කරලා හොඳට දී යුතුයි. දී කරගත්ත ඩයි ටික අපි මේ වගේ ඩයි බාක්ස් එකට දාගන්නවා. දාලා කවලම් කරනවා. ඊළඟට අපි වෙනත් භාජනයකට මේ දාන්නේ Reactor P අවශ්‍ය පදමට දාලා ඊළඟට අපි මේ ජලය සමග show dash දී කරගන්න හදන්නේ. මේ අපි දාන්නේ show dash අවශ්‍ය පදමට show dash දානවා. ඒක දාලා අපි හොඳින් දී කරගන්නවා වතුරේ හොඳට දී වෙන ආකාරයට. ඒක මේ විදිහට දී කරාට පස්සේ අපි මේ ළඟට මේකට මිශ්‍ර කරන්න ඕන ග්ලෝක සෝල්ට් හෝල් වෙනු ඉන්තුන්දි පාවිච්චි කරන්නේ ග්ලෝක සෝල්ට් අපි අවශ්‍ය ප්‍රමාණයට මේ දානවා. මේක දාලා අපි මේකත් ඒ ජලයේම හොඳට දිය කරගන්න ඕන. කැට නැති වෙන ආකාරයට මේ අවශ්‍ය ප්‍රමාණය දැම්මා. දැන් අපි මේක හොඳින් දිය කරගන්නවා. ඊළඟට අපි දිය කරගත්ත ග්ලෝක සෝල්ට් හා සෝඩෑස් මේ Reactor P මිශ්‍ර කරගත්ත භාජනයට නැවත දානවා. දාලා ඒකත් හොඳින් මේ විදිහට සම්පූර්ණ දිය වෙනසේ කවලම් කරගන්නවා. අපි වෙනත් භාජනයකට මේ මිශ්‍ර කරගන්න හදන්නේ කෝස්ටික් සෝඩා කියන කෙමිකල් එක. ඒක අපි ජලය සමග මිශ්‍ර කරගන්නවා. ගත් මිශ්‍රණයටම අපි ඩයිපික්ෂර් කියන කෙමිකල් එකත් යම් ප්‍රමාණයක් ඒකට මේ විදිහට දාගන්න. කලින් ඩයි දිය කරගත් භාජනයට අපි මේ හදාගත්ත අර කෙමිකල් වර්ග ටික ඒකට මිශ්‍ර කරන්න. ඒකට මිශ්‍ර කළා දැන් සම්පූර්ණම මේ බාත් එකේ ඩයි සහ කෙමිකල් ටික සම්පූර්ණ මිශ්‍ර වෙන ආකාරයට හොඳින් මිශ්‍ර කරගන්න ඕන.
අපි නිර්මාණය කරගත්ත රෙද්ද වතුර දාලා දී බේරෙන් හැරලා තියෙන්නේ. මේක මේ වගේ ඩයි බාත් එකකින් දාන්න සූදානම් කරලා තියෙනවා. අපි සඳහා ඉටිපොලයක් පාවිච්චි කරලා ඉටිපොලේ දිගට මේ වගේ රෙද්ද ක්‍රමක්‍රමයෙන් මේක ඩයි බාත් එකට හොඳින් දාන ආකාරයට දිවන්න ඕන. මේ හොඳින් අපදා ඉන්නේ අර පැක්සිටිනවා පැක්සිටින් තියෙන්නේ රෙද්ද හොඳින්ම පිරිමදින්න ඕන. ඒ පිරිමදීම තුළ තමයි පැක් මොනවද සිටින්නේ කියන රෙද්ද නියම ආකාරයට ඩයි එක හොඳට අල්ලන්න. ඩයි ගැල්ලු අපේ නිර්මාණය වැලක තමා ඩයි බේරෙන් තුරු පොඩි වෙලාවක් තබලා ඊට පස්සේ පැය 12ක කාලයක් සිසිල් ස්ථානයක තැබිය යුතුයි. පැය 12කට පසු අපි මේ වගේ ජල සම්පූර්ණ ජලයෙන් මේක නැවත ඩයි පරිපූර්ණ ඩයි ඉවත් කරගන්න ආකාරයට සම්පූර්ණ රෙද්ද හොඳින් හොදන්න ඕන. දැන් අපි හදන්නේ මේ අපේ නිර්මාණය ඉවත් කරගන්න. ඒ සඳහා අපි මේ වගේ බෙරල් එකකට හොඳට වතුර නතරන්න වතුරට සබන් කුඩු පොඩ්ඩක් දාලා මේ ආකාරයට ඉවත් කරගන්න. ඉවත් කරගත්ත රෙද්ද මේ ආකාරයට නැවත පිරිසිදු ජලයෙන් හොඳින් සෝදාගත යුතුයි. අපේ නිර්මාණය අවසාන වශයෙන් ඔබට දිස්වෙන්නේ මේ ආකාරයට. ඒ නිර්මාණය පිළිබඳව දැන ගැනීමට හෝ මිලදී ගැනීමට අවශ්‍ය නම් අපේ කළු පහන බතික් Facebook පිටුව හරහා අපව සම්බන්ධ කරගන්න. මෙවැනි නිර්මාණ දිගටම බැලීම සඳහා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ස්තුතියි.